කලින් වීඩියෝ එක අපි කතා කරා Apple Music කියන්නේ මොකක්ද කියලා. ඒත් එක්කම අපි බැලුවා Apple Music කොහොමද Android device එකකට දාගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එක අපි බලන්න යන්නේ මේ Apple Music පාවිච්චි කරද්දී පොඩි features වගේක් ඕගොල්ලන්ට Apple Music පාවිච්චි කරන එක ලේසි වෙන්න. ඒක නිකන් Apple Music tips and tricks වීඩියෝ එකක් විදිහට ගන්නත් පුළුවන්. ඉතින් පළවෙනි ටිප් එක ඇවිල්ලා ඔයගොල්ලන් සින්දුවක් ප්ලේ කරද්දි මේක සිං කරන්නේ කවුද මියුසික් කරන්නේ කවුද මේකේ තියෙන ඔඩියෝ ක්වොලිටිස් මොනවද කියලා බලා ගන්න. ඔයගොල්ලන් පළවෙනිම Apple Music වලට ගිහිල්ලා ඒ ප්ලේ වෙන සින්දුව මෙතන උඩ තියෙන ඩොට්ස් උන්ට යන්න ඕනේ. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට උඩ හම් වෙනවා view credits කියලා ඔප්ෂන් එකක්. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කවුද සින්දුව perform කරන්නේ, මියුසික් ලිරික්ස් කාගේද, ඒත් එක්කම ප්‍රොඩක්ෂන් එකේ ප්‍රොඩක්ෂන් ටීම් එකේ ඉන්නේ කවුද, ඉන්ජිනියර්, සවුන්ඩ් ඉන්ජිනියර්ස් ඒ වගේ දේවලුත් බලන්න පුළුවන්. ඒත් එක්කම ඔයගොල්ලන්ට මේකේ තියෙන ඔඩියෝ ක්වොලිටි එකත් බලන්න පුළුවන්. ඒත් එක්කම උඩටම ගියොත් මේකේ ලිරික්ස් උත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඕන ෂෙයා කරන්නත් පුළුවන් මෙතන තියෙන උඩ බටන් එකේ. ඉතින් දෙවෙනි ෆීචර් එක තමයි මේ karaoke ස්ටයිල් එකට සිං කරන්න පුළුවන් විදිහට ඔයගොල්ලන්ගේ Apple Music එකේ තියෙන සින්දුව ඔයගොල්ලන්ට සෙට් කරගන්න පුළුවන්. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මෙතන යට තියෙන lyrics option එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන පොඩි microphone icon එකක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ මේක shift වෙනවා sing mood එකට. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී සින්දුව play වෙන්න දාලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ volume එක අඩු වැඩි කරන්න. ඉතින් මෙතනදී volume එක නෙමෙයි අත්තටම අඩු වැඩි වෙන්නේ. සින්දුවේ මියුසික් එකට අමතරව ඔයගොල්ලන්ට වචන අහන්න ඕන නම් බෑග්ග්‍රවුන්ඩ් එකේ ලාවට එන්නේ ඒක තමයි මෙතනින් එහාට මෙහාට කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක ප්ලේ වෙන්න දාලා ස්පීකර් එකට ඔයගොල්ලන්ට මේ ලිරික්ස් බලාගෙන සිං කරන්න පුළුවන් ඔප්ෂන් එක Apple Music වලින් දීලා තියෙනවා. ඉතින් තුන්වෙනි එක ඇවිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් අහා ඉන්න සින්දුවේ ස්ටේෂන් එකක් ක්‍රියේට් කරන්න. ඉතින් ක්‍රියේට් ස්ටේෂන් ඔප්ෂන් එක දුන්නාට පස්සේ ස්ටේෂන් එකක් ක්‍රියේට් වෙලා එතන ඉඳලා ඔයා අහන දැන් අහන සින්දුවේ මම දැන් ඔයා ස්ටේෂන් එකක් ක්‍රියේට් කරන්න කිව්ව සින්දුවේ ස්ටයිල් එකට තියෙන සින්දු ඔක්කොම ඊළඟට queue එකගෙන යනවා. ඉතින් මේ විදිහට ඔයා අපි හිතමු මොනවාරි වැඩක් කරන ගමන් ඉන්නවා ආස සින්දුව select කරලා ඒක ස්ටේෂන් එකක් ක්‍රියේට් කරාම එක දිගට ඒකේ ඒ vibe එකේ තියෙන සින්දුම තමයි play වෙගෙන යන්නේ. හතරවෙනි feature එක තමයි ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් අහන සින්දුවේ lyrics share කරන්න Instagram story එකක් විදිහට. ඒතකොට මෙතන Apple Music වලින්ම customize කරලා තමයි එන්නේ. ඉතින් ඒක කරන්න ඔයගොල්ලන් මේ dots උන්ට යන්න ඕනේ. ඊට පස්සේ share lyrics option එකට ගියාට පස්සේ ඔයාට කැමති lyrics ටික select කරලා එන්න මේ Instagram icon එක press කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Apple Music වලින්ම Instagram story එකක් auto create කරලා එනවා. ඉතින් මේක share කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා Apple Music එකෙන්ම හදපු story එකේත් එක්කම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩ එනවා play on Apple Music කියලා option එක. එතකොට ඔයාගේ story එක බලන කෙනාට කෙලින් මේ සින්දුව Apple Music එකල open කරගන්නත් පුළුවන්. හතරවෙනි feature එක තමයි ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ සින්දුව වල crossfade එකක් add කරන්න. ඒ කියන්නේ එක සින්දුවක් කියලා අනිත් සින්දුව play වෙද්දි පොඩි timing එකක් තියලා ඒක automatically නිකන් ලස්සන smoothly විදියට play වෙන විදියට හදාගන්න. ඒක කරන්න ඔයා settings වලට යන්න ඕනේ. settings වලට ගිහිල්ලා පොඩ්ඩක් scroll කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් music කියන app එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා crossfade කියන එක. එතන on කරාට පස්සේ ඔයගොල්ලන්ට කොච්චර තප්පර ගානකින් දෙයක වෙන්න ඕනේ කියන එක select කරන්න පුළුවන්. ඉතින් තප්පර 6ක් වගේ දීලා ඒක වට කැමති ගානක් හදාගන්න පුළුවන්. ඒත් එක මේ music app එකේ settings වල ගියාට පස්සේ ඔයගොල්ලන්ට තව ගොඩාක් දේවල් වෙනස් කරන්න පුළුවන්. animation, animated arts, ඒ වගේම මෙතන optimize storage කියන එකට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් වැඩිපුරම අහන්න නැති සින්දු download වෙලා තියෙනවා නම් ඒව automatically delete වෙන විදියට හදාගන්න. සහ ඔයගොල්ලන් ආස විදිහේ ඔයගොල්ලන් ගොඩක් බේස් ආස නම් ඒ වගේ ඔයගොල්ලන්ට කැමති විදිහට මේ settings වලින් ගොඩාක් දේවල් වෙනස් කරගන්නත් පුළුවන්. අන්තිම ටිප් එක ඇවිල්ලා අපි හිතමු ඔයා උදේට හැරෙද්දී ඔයා කැමති නැහැ මේ alarm එකේ තියෙන default tones වලට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් Apple Music වල තියෙන song එකක් මේ default alarm tone එක විදිහට set කරගන්න. ඒක කරන්න ඔයා යන්න ඕනේ clock එකට. ඊට පස්සේ alarm එකක් set කරද්දී ඔයගොල්ලන් මේ sound කියන option එක ඔයගොල්ලන් යන්න ඕනේ මේ pick a song කියන එකට. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ගේ library එකේ තියෙන සින්දු ඔක්කොම පේනවා. ඉතින් මම මෙතනින් මේ central එකේ sprint කියන සින්දුව add කරගන්නවා. ඊට පස්සේ මම alarm එක save කරනවා. ඉතින් මේ විදිහට alarm එක දාලාතර පස්සේ alarm එක ගියාට පස්සේ ඔයගොල්ලන්ට Apple Music වල add කරපු song එක play කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මීට වඩා features ගොඩාක් Apple Music වල තවත් පොඩි දේවල් තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ release වෙච්ච major feature එකක් ඇවිල්ලා මේ karaoke එක. ඉතින් ඔයගොල්ලන්ට ඒක try කරන්න පුළුවන්. ඒත් එක්කම Apple Music ගැන තාම හරි ඔයගොල්ලන්ට video request එනවා නම් ඔයගොල්ලන්ට ඒවා comment section එකේ දාලා ඉල්ලන්න පුළුවන්. ඒත් එක්කම Spotify ගැන video එකක් ගන්න ඕන නම් ඒකත් comment section එකේ දාන්න. ඉතින් video එකට කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි applerepublic.lk website එක. ඒක තමයි ලංකාවේ පළවෙනි සහ එකම Apple වල වෙන online marketplace. ඉතින් ඔයගොල්ලන්ට ඒකට ගියොත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් ගාව තියෙන partner phones විකුණන්න. ඒ වගේම මොනවාරි ෆෝන් එකක් ගන්න ඉන්නවා නම් ගන්න. මේක 100% check කරලා තමයි ඔක්කොම advertisements upload වෙන්නේ. ඉතින් ඔයගොල්ලන් applerepublic.lk website එකට ගියොත් ඔයගොල්ලන්ට යන්න පුළුවන් වෙනවා ලංකාවේ පළවෙනි සහ එකම online Apple marketplace එකට.